ත්‍රස්තවාදයට ප්‍රතිත්‍රස්තවාදයෙන් පිළිතුරු දීම තියෙන්නේ සිවිල් ජනතාව ගැතේ නෙවෙයි. ත්‍රස්තවාදයට අන්තවාදයෙන් පිළිතුරු දීම තියෙන්නේ සිවිල් ජනතාව නෙවෙයි. ත්‍රස්තවාදයේ හමුවේ මෙරට ක්‍රියාත්මක කරන විධිමත් නීති පද්ධති හරහා ත්‍රිවිධ හමුදාව සහ පොලිසිය හරහා ගත යුතු ක්‍රියාමාර්ග ගන්නවා. ඒ කාරණේදී ත්‍රිවිධ හමුදාවට සහ පොලිසියට පුළුවන් ත්‍රස්තවාදයට ත්‍රස්තවාදියාට තේරෙන භාෂාවෙන් අවශ්‍ය ක්‍රමවේදය තුළු පිළිතුරු දෙන්න. ඒ සටන ජනතාවගේ අතට යා යුතු නැහැ. එතකොට ඒ 21 වුණු වහාම ජනතා නැගිටීම් සිදු නොවි පසු වෙලා ජනතා නැගිටීම් සිදු වෙනවා නම් ඒවයේ තියෙන ඒවට මැදිහත් වුණු ඒවට නායකත්වය දුන්නු සිල් දෙනා බලලා ආණ්ඩුවේද විපක්ෂයේද කියලා වැඩක් නැහැ. තරාතිරමකින් තොරව ඒ කඩාකප්පල්කාරීන් සම්බන්ධයෙන් ක්‍රියාමාර්ග ගත